ඒක දැනගන්න ඉස්සෙල්ලා බලමු මොකද්ද BCG කියන්නේ. BCG stand වෙන්නේ Boston Consulting Group එක කියන එක. Boston Consulting Group එක කියන්නේ ලෝකයේ තිබෙන ප්‍රමුඛ පෙළේ ව්‍යාපාර උපදේශන ආයතනයක්. මේගොල්ලෝ ලෝකේ සුවිශාල කම්පැනි වලට, ඕගනයිසේෂන්ස් වලට, බ්‍රෑන්ඩ්ස් වලට ඒගොල්ලන්ගේ ව්‍යාපාරික උපාය මාර්ග, මොකද බිස්නස් ස්ට්‍රැටජිස් වලට උදව් කරන, උපදේශන සපයන, කන්සල්ටිං කරන ආයතනයක්. ඉතින් මේගොල්ලෝ මොකද කරලා තියෙන්නේ? මේගොල්ලෝ විසින් ඒගොල්ලන්ගේ අත්දැකීම් මත, ඒ වගේම මේගොල්ලන්ගේ ඇනලිසිස් මත ඒගොල්ලෝ කරලා තිබෙනවා, හඳුන්වා දීලා තිබෙන ටූල් එකක් කියනවා BCG matrix එක කියලා. මෙතන BCG matrix එකෙන් ෆෝකස් කරන්නේ ඔබ කරන ව්‍යාපාරය, ඔබ ආයතනයක් විදිහට කරන ව්‍යාපාරය, භාණ්ඩයක් නිෂ්පාදනය කරනවා වෙන්න පුළුවන්, සේවාවක් සපයනවා වෙන්න පුළුවන්. භාණ්ඩ නිෂ්පාදනය කියලා ගත්තොත් එහෙම ඔබ විසින් භාණ්ඩ කීපයක් නිෂ්පාදනය කරනවා හුඟක් වෙලාවට. එහෙම නැත්නම් ඔයාගේ බ්‍රෑන්ඩ්ස් එක සීරීස් ගොඩක් තියෙනවා වෙන්න පුළුවන්. සේවා ගත්තොත් ගොඩක් ඔයාලට සේවා තියෙනවා වෙන්න පුළුවන්. ඔය අතරින් ඔය ඔක්කොම ප්‍රොඩක්ට් ටික, එහෙම නැත්නම් ඔක්කොම සර්විස් ටික මේ BCG matrix එකෙන් කරන්නේ කොටස් හතරකට කඩනවා. කොටස් හතරකට කඩලා ඒ ඒ භාණ්ඩ සහ ඔය කැටගරි වලට මොනවද ඒ ප්‍රොඩක්ට් වලට මොකද කරන්නට ඕන කියන එක ඒගොල්ලෝ පැහැදිලි කරලා දීලා තිබෙනවා.